මගේ නම තරුමිනී දම්සඳි. මං ඉගෙනම ලබන්නේ ගම්පහ රත්නාවලි බාලිකා විද්‍යාලයේ. 2027 ලැප් එක්සෑම් එකේ කිරිබත්බෙර බ්‍රාන්ච් එකේ ප්‍රථම ස්ථානය ලබා ගන්න මට හැකියාව ලැබුණා. මේ වගේ එක්සෑම්ස් පවත්වලා අපිව දිරිගන්වන බණ්ඩාර සර්, ඉෂාන් සර් ඒ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම මට මේ ජයග්‍රහණය ලබා ගන්න හැකියාව ලැබුණේ ඉෂාන් සර්ගේ මඟ පෙන්වීම නිසා, ඒ ගැනුම් ක්‍රියාවලිය නිසා. මම පොඩි ඉඳන්ම ඉෂාන් සර්ගේ ගොන් ක්ලාස් එකට තමයි ආවේ. තිබ්බ සැප් එක්සෑම් එකෙන් මට කිරිබත්බෙර බ්‍රාන්ච් එකෙන් සෙකන්ඩ් ප්ලේස් එක දිනා ගන්න හම්බුණා. ඉෂාන් සර් ක්ලාස් එකට සීමා වෙච්ච අධ්‍යාපනයක් නෙමෙයි තියෙන මයින්ඩ් මැප්ස්, ඊට පස්සේ ෂෝට් වීඩියෝස් ඒ වගේ දේවල් එක්ක තමයි අපිට උගන්වන්නේ. ඉෂාන් සර්ට ස්තුතිවන්ත වෙනවා අපිට මේ ජයග්‍රහණයට යන්න උදව් කරාට. මම පොඩි ඉඳන්ම ඉෂාන් සර්ගේ ක්ලාස් ආවා. සැප් එක්සෑම් එකේ තුන්වන ස්ථානය හිමි කරගෙන තියෙනවා. මං ඇත්තටම ස්තුතිවන්ත වෙනවා ඉෂාන් සර්ටයි බණ්ඩාර සර්ටයි මේ අවස්ථාව අපිට ලබා දීමට.